මෙන්න මේක තමයි ගයිස්. ඉතින් හෙලෝ එහෙනම් හරි ගිහලා බලමු. ගියාම නම් තියෙන්නේ ඈ PC එකක් අස්සේ යනවා කැරකෙන වීඩියෝ එකක්, කැරකෙන වීඩියෝ එකක් කියන්නේ මෝහනය වෙන සීන් එකක් තියෙන්නේ මේක. මේ මොකද්ද මේ? බැටරි බැලද? මොකක් හරි සීන් එකක් තියෙනවා. හරි PC එක ඔෆ් වුණා. ඒක නිසා මං බේරුණා. PC එක ඔෆ් වුණා. PC එක ඔෆ් වෙලා ඔක්කොම මෝහනය වෙන්න පටන් ගෙන තියෙන්නේ. ඔක්කොම මෝහනය වෙන්න පටන් ගෙන තියෙන්නේ. සිස්ටම් වල කිසි අවුලක් නෑ. මොකක් හරි එකෙක් කතාපාත් වෙලා. එක් හරි මොකෙක් හරි ගොබ්බෙක් කතාපාත් වෙලා මේ ඔක්කොම මෝහනය වෙන්න පටන් ගෙන තියෙන්නේ. පේනවනේ. ඌ ඔෆිස් එකේ වැඩක් කරන්නේ නෑ නේ රජයේ කම්පැනි වගේ තමයි. දැන් මොකද්ද මේ කරන් තියෙන්නේ? හැබැයි මොනවද කියන් තියෙන්නේ? හරිනේ. අම්බෝ සෙන්සිටිව්. බලමු දාන්න පළවෙනි දවසේ මේ සෙන්සිටිව් නම් අමාරු දෙයක් වැඩිය. නෑ මේවා අරින්න පුළුවන්ද? මේවා දිලිසෙන රත්තරන් වෙන්න හරියට. මොකක් හරි එකක් හම්බුණා. මේක ගන්න බැයිද? මේක ගන්න බෑ. ඒක ගන්න බෑ. මේක දැම්ම ගන්න බෑ. එකක් තියෙද්දි ගන්න බෑ. එකක් තියෙද්දි ගන්න බැරි සීන් එකක් තියෙන්නේ අනිත්. ඒ පැත්තේ ගන්නත් බෑ වගේ. හරිනේ. ඒ පැත්තේ හරි ඒකත් හරි. මේ මොකද්ද බැටරිය? ඒක ඇතුලේ බැටරියක් එක්ක තමයි තියෙන්නේ. ඒකත් හරිනේ. ඒක මේක වහන්න පුළුවන්. අර ගන්න දේවල් නෑ නේ. ඒකත් නෑ මේ තියෙන්නේ. ඒ වටේ. නෑ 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 පලයන් පලයන්. පල්ලෙහාට අර මේ පැත්තෙන් ඉන්නේ. ඌ ලිෆ්ට් එක නැග්ගා ගියා. සුපිරි ලිෆ්ට් එක. ඩිස්කට් කුඩු ඩිස්කට් කුඩු ආ ආ ඩිස්කට් කුඩු ඩිස්කට් කුඩු ආ ආ ඩිස්කට් කුඩු. පොල් තට්ටුවට ආවා අම්මට සිරි. ඒ PC එකටත් එහෙම කරා. මේවටත් එහෙම කරා. ඒ PC වලටත් එහෙම කරා. ඒ PC එකටත් එහෙම වෙලා මොකක් හරි සීන් එකක් කියලා තමයි හරි ඉවරයි. ඉවරයි සත. මෙන්න මේකෙන් නේ දාන්න ඕනේ. මේ කොහෙටද දාන්නේ? මොකද මේක මේකද මේක මේකද නේ? ආ ඒකද මෝහනේ. කියන්නේ මේකද? මේකටත් නෙමෙයි. කෝකටද අප්පා දාන්න ඕනේ? මේකද? කටත් නෙමෙයි. නෑ මොකටද කියන්නේ? මෝහනේ. ඌ ඌ ඒකත් නෙමෙයි. පල්ලෙහා තට්ටු නා පල්ලෙහා තට්ටුවක් තියෙනවා. ඌ අමුතු දොරක්. ගිහිල්ලා ආ ඉතින් එහාට යන්න බෑ. ඉතින් එහාට යන්න බෑ. මේ පැත්තේ නෑ. මං ගියාම කවුරු හරි ටයිප් කරලා ඈ ඔන්න මං ගියාම කවුරු ගියාම ටයිප් කරලා කවුරු හරි එක්කේ දෝ උඹලා ටයිප් කරලා නෑ මොන මොකද? ඒ වේ A few moments later. මේ ආ පල පල ඊය මුගේ පස්සේ ගිහලා ඒ ආ ආ මේ මූද කොහෙද බං මේ මෙන්න මූද ඇල්ල මේ ඇල්ල තමයි. එනවා පිටිපස්සෙන් එනවා පිටිපස්සෙන් එනවා පිටිපස්සෙන් එනවා. එහෙම ඌ නටනවා මැද. පාර මැද. පාර මැද ඒ බලවට අඩු. අම්මෝ ඒ ඌ පිස්සු එපා. අර අරු යනවා. Alrighty then. පිස්සු. Emotional, damn it! මෙන්න මේ ගස්සේ නටනවා. ඒ ඒ වගේ දේ. පිස්සේ පිස්සේ මෝඩ පිස්සේ. මෙතන මොකුත් කරන්නේ නෑ නේ. මෝඩ ලස්සන බෝ. ය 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 ය.